හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක්ස් YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරනවා තවත් අලුත් සයිට් එකක් ගැන. ඉතින් මේ සයිට් එක ඔයාලට පුළුවන් ලෝකේ තියෙන ප්‍රධාන කෑම වර්ග වල ගොඩක් ජනප්‍රිය කෑම වර්ග වල ලෝකෙ තියෙන හැම රටකම වගේ ගොඩක් ජනප්‍රිය කෑම වර්ග තියෙන ඒ කෑම වර්ග වල රෙසිපීස් නැත්තම් කෑම වට්ටෝරු පිළිබඳ දැනගන්න. ඉතින් අපි අද වීඩියෝ එක ගිහලා බලමු මොකද්ද මේ සයිට් එක, කොහොමද මේ සයිට් එකේ ඒ රෙසිපීස් ගන්නේ. ඒ හැමදේම කතා කරමු. ඉතින් වීඩියෝ දෙන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝට යමු. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා මේ විදිහට search කරගන්න. මේ විදිහට search කරගත්තට පස්සේ ඔයගොල්ලෝ එන පළවෙනි site එකට තමයි යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝට පහසු වෙනවා මේක link එක පහළ description එකෙන් දාලා තියෙන. කැමති කෙනෙක්ට එතන මේ site එකට යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගියාට පස්සේ මේ site එකේ මේ විදිහට තමයි ඉස්සෙල්ලාම වුණේ. ඔයාලට මෙතනින් කැමති location එකක් හරි කැමති කැමක් තියෙනවා එහෙම search කරගන්න පුළුවන්. නැත්නම් මේ විදිහට මුළු map එකටම යන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට මැප් එකට ගියාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් කෑම වර්ග පෙන්නනවා. දැන් ගොඩක් ආහාර වර්ග දෙන ඒ රටවල් වලට ආවෙනි ගොඩක් ජනප්‍රිය ආහාර වර්ග තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති කෑමක් උඩ ක්ලික් කරන්න. මේකට ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒ ඉතින් ඒගොල්ල පොඩි නෝට් එකක් දාලා තියෙනවා කෑම වර්ග ගැන හඳුන්වලා. ඉතින් ඔයාලට මෙතනින් පල්ලයට තියෙනවා රෙසිපීස් කියලා පොඩි ටැබ් එකක් ගන්න. එකට ගියාට පස්සේ ඔයාලට මේගොල්ල ස්ටෙප් බයි ස්ටෙප් කියලා තියෙනවා කොහොමද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කොහොමද මේක සාදාගන්නේ කියලා. ඉතින් මේ සයිට් එක ගොඩක් දුරට කෑම වර්ග හදන්න ඉන්න කට්ටියට ගොඩක් වැදගත් සයිට් එකක් වෙන්න ඇති කියලා මම හිතනවා. මොකද අලුත් කෑම වර්ග මේ කියන ලෝකේ එක රටවල වලට ආවෙනි කෑම වර්ග මේ සයිට් එකෙන් බලාගෙන හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වීඩියෝ ලයික් කරන්න. ඔකර ගැල්ලුවත් වෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න කියලා ඉල්ලනවා. ඒක තමයි වැදගත් වෙන යාළුවෙක් ඉන්නවනේ යාළුවට ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ඔය අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.